ශ්‍රී ලංකේය කලා ඉතිහාසයේහි අභිමානයේ නංවාලුණු පිණිස බිහි වූ ශ්‍රේෂ්ඨ සිත්තරුවන් ලංකේය සංස්කෘතිය මෙන්ම සදාචාරය ලෝකයට කියාපාන්නට සමත් වේය. එසේ සිය කලා කෞශල්‍ය තුලින් අපේ කම කියාපෑ සිත්තරුවන් අතර ප්‍රමුඛයෙකු වූ ඩේවිඩ් පේන්ටර් චිත්‍ර ශිල්පියාගේ විශිෂ්ට නිර්මාණ ලොව පුරා පැසසුම් ලබන්නට සමත් වේය. David Paynter ගේ මුල්ම නිර්මාණය ලෙස හඳුනාගැනෙන 1929 1933 අතර සිතුවම් කළ ත්‍රිත්ව දෙව්මැදුරේ බිතු සිතුවම් ඔහු තුළ වූ සුවිශේෂ හැකියාව කියාපායි. 1964 වසරේදී ඉන්දියාවේ නවදිල්ලි නුවර පවත්වන්නට යෙදුණු ජාත්‍යන්තර සිතුවම් දැක්මේදී විශිෂ්ටතම චිත්‍ර ශිල්පියාට හිමි සම්මානය දිනා ගනිමින් ලෝක අවධානය දිනා ගන්නට ඩේවිඩ් පේන්ටර් නම් චිත්‍ර ශිල්පියා සමත් වේය. ලාංකේය චිත්‍රකලාව නව මගකට යොමු කරමින් ලාංකේය අනන්‍යතාවය ලොවට ගෙන ගිය විශිෂ්ට සිත්තරුවකු ලෙස ඩේවිඩ් පේන්ටර් චිත්‍ර ශිල්පියා කළ උදාර මෙහෙවර ප්‍රශංසනීයය. මෙවැනි අලුත් වීඩියෝ බැලීමට අපව සබ්ස්ක්‍රයිබ් කරන්න. බෙල් සලකුණ ක්ලික් කර අලුත් වීඩියෝ දාපු ගමන් දැනගන්න. iFocus.lk